ටිකට් ගත්තේ නැති අය ටිකට් ගන්න. ටිකට් ගත්තේ නැති අය ටිකට් ගන්න. Those who did not buy tickets get tickets. Those who did not buy tickets get tickets. කොන්දොස්තර මහත්තයාගේ වැඩේ ඉතින් එහා මුල්ලේ ඉඳලා මෙහා මුල්ලටයි මෙහා මුල්ලේ ඉඳලා එහා මුල්ලටයි ওই විදිහට කෑ ගහගෙන යන එකනේ. බටපොලට ටිකට් එකක් දෙන්න මට. බටපොලට ටිකට් එකක් දෙන්න මට. Get me a ticket to බටපොල. Get me a ticket to බටපොල. දැන් ඔයා ඉන්න නගරේ කොයික මොකක් හරි කියලා හිතන්නකෝ. මෙහෙම. මෙහෙම හිතන්න. ඔයා ඉන්නේ මාතර. Get me a ticket to මාතර. මට මාතරට ටිකට් එකක් දෙන්න. Get me a ticket to ගාල්ල. ගාල්ල ටිකට් එකක් දෙන්න මට. Get me a ticket to අම්බලන්ගොඩ. අම්බලන්ගොඩ ටිකට් එකක් දෙන්න මට. Get me a ticket to අලුත්ගම. අලුත්ගම ටිකට් එකක් දෙන්න මට. අන්න එහෙම තමයි අයිල්ලන්නේ ටිකට් ඉල්ලන්නේ. ඔයා ටිකට් එකක් ගන්න කියලා සල්ලි දුන්නම ගොඩස්තර මහත්තයා කියනවා මේ බස් එකෙන් ඔයාලට බටපොලට යන්න බෑ. ඔයාලට මේ බස් එකෙන් බටපොලට යන්න බෑ. You can't go to බටපොල by this bus. ඔයා නම් මොකද කරන්නේ? ඒ කිව්ව ගමනම සීට් එකෙන් නැගිටිනවා. සීට් එකෙන් නැගිටලා බස් එකෙන් පයින්නව නේද? ගොඩක් දුරට එහෙමනේ වෙන්නේ. මේකෙත් මේ වාක්‍යෙත් එහෙම තමයි. දැන් you can't go to වලට පස්සේ ඔයාට අලුත්ගම, ගාල්ල, බෙන්තොට, කොළඹ, නුවරඑළිය ඕනම තැනක ආදේශ කරලා කියන්න පුළුවන්. ඇයි මේ බස් එක කොහෙටද යන්නේ? බස් එකේ බෝඩ් එක බලන්නේ නැතුව තමයි ගොඩක් වෙලාවට මට හිතන විදිහට මෙයා මේ ගොඩ වෙලා තියෙන්නේ. Why? Where does this bus go? ඊට පස්සේ ඉතින් මෙයා අහනවා Where does this bus go? Where does this bus go? මේ බස් එක යන්නේ බද්දේගමට. This bus goes to බද්දේගම. දැන් ඔයාලට මේක වෙනස් කරලා අර මං කිව්වා වගේම කාකේ වෙනස් කරලා කියන්න පුළුවන්. This bus goes to ගෝල්. This bus goes to මාතර. දිගටම රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්කම තාමත් ඔය අලුත් කෙනෙක් නම් subscribe කරගෙනම යන්න, share කරන්න. කෙනෙක් කිව්වා මට මේ බස් එකෙන් බටපොලට යන්න පුළුවන් කියලා කිව්වානේ. කෙනෙක් කිව්වානේ මට. One told that I could go to Batapola by this bus. One told that I could go to Galle by this bus. One told that I could go to නුවරඑළිය by this bus. නෑ මේකේ යන්න බෑ. මේ බස් එක අම්පේගම හන්දියෙන් හරවනවා. No, you can't go. This bus turns at අම්පේගම junction. Turns කියලා කියන්නේ හරවනවා. මෙතන turns එස් අකුර ඉදලා තියෙන ඒක වචන වෙලා තියෙන්නේ බස් එකේ සෙනග ගොඩක් හිටියට එක බස් එකයිනේ. ඒක නිසා තමයි turns. එහෙම නැත්නම් ක්‍රියාපදයේ ඒක වචන වෙලා තියෙන්නේ. එහෙනම් මම බහින්න. Then I will get down. Then I will get down. Get down කියලා කියන්නේ වාහනයකින් බහිනවා. Get down බහිනවා. දැන් තාම බස් එක බද්දේගමට යන ගමන්නේ. දැන් බද්දේගම ඉන්න කෙනෙක්ට කියනවා එහෙනම් ඔයා බද්දේගමෙන් බහිවිනේ. එහෙනම් ඔයා බද්දේගමෙන් බහිවිනේ. එහෙම කියනවා නේද අපි? You will get down. You will get down. එහෙනම් කොන්දොස්තර මහත්තයා කියනවා එහෙනම් ඊළඟ හෝල්ට් එකෙන් බහින්න. එහෙනම් ඊළඟ හෝල්ට් එකෙන් බහින්න. Then get down at the next bus hold. ඒ කතාව නිකමට හරි කොන්දොස්තර මහත්තයා කිව්වා නම් තව බස් හෝල්ට් දෙකකින් එහා පැත්තේ බහින්න කියලා මෙන්න මෙහෙම තමයි කියන්නේ. Then get down at the next two bus holds. ඔය වගේ ඔයාලට බස් හෝල්ට් 3කින්, බස් හෝල්ට් 4කින්, බස් හෝල්ට් 5කින් එහෙම කියලා කියන්න පුළුවන්. සාමාන්‍යයෙන් එහෙම කියන්නේ නැහැ නේ. මං කිව්වේ එහෙම කියන්න පුළුවන්. මේ වෙලාවේ බටපොලට යන්න බස් නැද්ද? This time are there not buses to Batapola? At this time are there not buses to Batapola? At this time මේ වෙලාවේ at this time. දැන් කොන්දොස්තර මහත්තයා කියනවා 4:30ට LPT බස් එකක් තියෙනවා. ඔයාට ඒකේ යන්න පුළුවන්. 4:30 there is a bus to LPT. You can go by that one. දැන් ඔයාට මේවා කොන්දොස්තරත් එක්ක සිංහලෙන් ඉංග්‍රීසියෙන් කතා කරන්න නැති බව ඇත්ත. නමුත් ෆොරින කෙනෙක් ආවොත් එහෙම නැත්නම් සුද්දෙක් ආවොත් ඔයා කොහොම හරි කියන්න පුරුදු වෙන්න වෙනවානේ. ඒක කොතනද නතර කරන්නේ? Where does it stop? Where does it stop? It stops. ඒක නතර කරනවා. Does it stop? ඒක නතර කරනවද? Where does it stop? ඒක නතර කරන්නේ කොහෙද?
බස් ස්ටෑන්ඩ් එකට ගිහින් කායෙන් හරි අහන්න. බස් ස්ටෑන්ඩ් එකට ගිහින් කායෙන් හරි අහන්න. Go to the bus stand and ask someone. Go to the bus stand and ask someone. ඉතින් ඊට පස්සේ මගියා බස් එකෙන් බැහැලා යනවා. මේ වගේ රසවත් කතාවන් මම ඉදිරියට ගොඩක් ඔයගොල්ලන්ට අරගෙන එනවා. ඒක නිසා දිගට මගෙත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් වීඩියෝ එකත් එක්ක අවසන් වෙනකම් රැඳිලා හිටියට ඔයාලට බොහොම ස්තුතියි.